අද මම යන්නේ පාන් පිටි දෝසය හදන්න. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මොනවද අවශ්‍ය කරන්නේ කියලා. වතුර මිලිලීටර් 200යි ml 200යි. යෝගට් ග්‍රෑම් 50යි. යෝගට් ගත්තේ සීනි නැති යෝගට් එකක් ගන්න. එහෙම නැත්නම් මේ කිරි ගන්න. ලුණු රස අනුව. ඊට පස්සේ මද රස්නේ වතුර සෙන්ටිග්‍රේඩ් අංශක 40 35 වගේ රස්නේ වතුර ml 100ක් ගන්න මිලිලීටර් 100ක්. බටර් ග්‍රෑම් 50ක් ගන්න. ඊස්ට් ග්‍රෑම් 5ක්. මම අරන් තියන්නේ නැචරල් ඊස්ට්. තමුන්ට පුළුවන් ඊස්ට් නේසර කුඩු ඊස්ට් එකක් ගන්න. ග්‍රෑම් 5 ඊස්ට්. ඊට අමතරව සීනි තේ හැඳි 1යි. ඊළඟට අපිට දෝස මිශ්‍රණය ටෙම්පරාදු කරන්න අවශ්‍යයි. ලුණු ග්‍රෑම් 50යි. සුදුරු තේ හැඳි භාගයයි. මිරිස් තේ හැඳි 1/4යි. උළුහල් තේ හැඳි කාලයි. කරපිංචා තෙල් මම අරන් තියෙනවා මිලිලීටර් 25ක්. තමන් කැමති තෙල් වර්ගයක් පාවිච්චි කරන්න. මම එළවලු තෙල් අරන් තියෙන්නේ. තල තෙල් හරි පොල් තෙල් හරි කැමති තෙල් වර්ගයක්. දැන් මම යන්නේ පිටි මිශ්‍රණය හදාගන්න අපේ පාන් පිටි දෝසකේ. අපි ඒකේ පළවෙනි පියවර තමයි අපි ඊස්ට් මිශ්‍රණය හදා ගන්න ඕන. අපි ඊස්ට් මිශ්‍රණය හදාගද්දී මම කිව්වා වතුර සෙන්ටිග්‍රේඩ් අංශක 40ට වඩා වැඩි කරගන්න එපා. එතකොට ඊස්ට් එක හරියට ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒකෙන්ද 40 හෝ ඊට වඩා 35යි 40යි අතර තියාගන්න ඕන. අපි ඉස්සලාම මේකට ඊස්ට් එක එකතු කරා. ඊට අමතරව සීනි තේ හැඳ එකතු කරා. ඊට පස්සේ මේ ටික හොඳට දිය කරලා අපි මේක විනාඩි 10ක් තියාගන්න ඕන. ඔකට ඉන්ස්ටන්ට් ඊස් පාවිච්චි කරද්දී පොඩක් දියවෙන් ටිකක් වෙලා යනවා. ඒකෙන් හොඳට දිය කර ගන්න ඕන. සාමාන්‍යයෙන් මේ නැචරල් ඊස් නම් කෙලින්මත් එකතු කරන්න පුළුවන්. නමුත් මේ වගේ මිශ්‍රණයක් හදලා ඊස්ට් එක හරියට හැදුනට පස්සේ පිටියකට එකතු කරාම පිටියක හරිය ඉක්මනට පිපිලා යනවා. අපි ඊස්ට් එක හැදෙනකන් අපි පිටි මිශ්‍රණය හදාගමු. අපි දැන් මුලින්ම කරන්න ඕන ඊළඟට බටර් එක දිය කර ගන්නවා. මම දැන් පිටි මිශ්‍රණය හදන්න බටර් ටික දිය කරගත්තා. ඉස්සෙල්ලාම අපි බටර් ටික එකතු කරමු. අපි යෝගට් ටික එකතු කරමු. ඊට පස්සේ තමන්ගේ රස අනුව ලුණු එකතු කරගන්න. මම තේ හැඳි කාලක් විතර එකතු කරනවා. පස්සේ රස බලලා ලුණු එකතු කරගන්න. වතුර ටික ටික එකතු කර මේක කැටි ගහන්නේ නැති වෙන්න අනා ගන්නවා. දැන් මම පිටි මිශ්‍රණය අනාගෙන ඉවරයි. දැන් මේකට මම ඊස්ට් එක විනාඩි 10කට ඉස්සෙල්ලා ඊස්ට් එක හදලා තිබ්බේ. දැන් මම ඊස්ට් මිශ්‍රණය එකතු කරන්න යන්නේ. මේ තියෙන්නේ මෙන්න මේ විදිහට උඩට පෙන ඇවිල්ලා තියෙනවනේ ඊස්ට් මිශ්‍රණය හැදිලා තියෙනවා. අපි දැන් ඊස්ට් මිශ්‍රණය එකතු කරමු. ඊට පස්සේ හොඳින් කලවම් කරගන්න ඕන. දැන් අපේ පිටි මිශ්‍රණය හැදී මම ඊස්ට්ත් එකතු කරලා ඉවරයි. අපි දැන් මේක පැය දෙකක් තියලා තියන්න ඕන. මේක තමන් ඉන්න ප්‍රදේශයේ උෂ්ණත්වය අනුව වෙනස් වෙන්න පුළුවන්. තමන්ට පිපුණම මේක තේරෙනවා. මේ උඩ ටිකක් ඇවිල්ලා තියෙනවා. අපි දැන් මේක වහලා පැය දෙකක් තියලා තියෙනවා. මම වකරයෙන් වහලා මේක තියලා තිබ්බම හරියි. මම යන්නේ දැන් පාන් පිටි දෝස එක ඒකට අවශ්‍ය ටෙම්පරාදු හදාගන්න. මම දැන් මුලින්ම භාජනය ලිපේ තියලා තියෙනවා. මම ඒකට තෙල් එකතු කරනවා. දැන් තෙල් එක රත් වෙලා තියෙන්නේ. මම ඒකට පළවෙනියට උළුහල් ටික දානවා. ඒකම කරපිංචා ටික එකතු කරනවා. මම ඊළඟට සූදුරු ටික එකතු කරනවා. මම ඒකම ලුණු ටිකක් එකතු කරනවා. මගේ ටෙම්පරාදු එකේ ලුණු ටික බැදිලා තියෙන්නේ. මම දැන් මේකට එකතු කරනවා මිරිස් කෑලි ටික. ඒකම ලිපේ ගින්දර අඩු කරනවා. දැන් මගේ ටෙම්පරාදු හරි. මම දැන් ලිප ඔෆ් කරලා මේක පොඩ්ඩක් නිවෙන්න තියෙනවා පිටි මිශ්‍රණයට එකතු කරන්න ඉස්සර වෙලා. අපි මේක නිවුනට පස්සේ තමයි පිටි මිශ්‍රණයට එකතු කරන්න ඕනේ. දැන් මම පිටි මිශ්‍රණයට ටෙම්පරාදු එකතු කරනවා. දැන් මේ ටෙම්පරාදු නිවිලා තියෙන්නේ. දැන් මම දෝසය හදාගන්න යන්නේ. දෝසය හදාගද්දී පළවෙනියට තමන් ගන්න තැටිය හරියට රත් කර ගන්න ඕන. ඊට පස්සේ ලිපේ ගින්දර
මීඩියම් හීට් එකට තියාගන්න ඕන. මේකෙදි ගින්දර පාලනය හරි වැදගත්. මම ගන්නේ non stick තැටියක් ඉඳන් මම තෙල් පාවිච්චි කරන්නේ නැහැ. වෙන තැටියක් පාවිච්චි කරනවා නම් තෙල් පාවිච්චි කරන්න වෙනවා. නැත්නම් ගලවා ගන්න අමාරු වෙනවා. ඉතින් තෝස මෙන්න මේ වගේ පිච්චිගෙන නැද්දි අපිට පුළුවන් අනිත් පැත්ත දාලා ඊට පස්සේ තෝසෙ බාන්න පුළුවන්. මේ විදිහට හදා ගන්නයි තියෙන්නේ. මම දැන් පාම්පෙටි තෝසෙ හදලා ඉවරයි. මෙතින් ඔයගොල්ලෝත් මේ විදිහට හදලා බලන්න. රස බලන්න. මගේ YouTube channel එක subscribe කරගන්න. අපි එනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. like එකකුත් දාන්න.